Hello guys, ඉතින් ඔන්න අද අපි ඇවිල්ලා තියෙන්නේ මිනුවන්ගොඩ ටවුන් එකට. මිනුවන්ගොඩ ටවුන් එකේ තියෙන සුපිරිම බජට් ප්ලේස් එකකට තමයි අපි ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ තැන ගොඩක්ම කට්ටිය මම හිතන්නේ දන්නවා. මිනුවන්ගොඩ කොළඹ ෆැෂන් එකට එහා පැත්තේ තියෙනවා පොඩි පාරක්. අන්න ඒ පාර පටන් ගන්න තැනම තමයි කඩේ තියෙන්නේ. ඉතින් මෙතන තියෙනවා බන් තියෙනවා, සමෝසා තියෙනවා, කට්ලට්, රෝල්ස්, රොටිස්, චායි ඔක්කොම තියෙනවා. ඉතින් මේ තියෙන්නේ මේ මිනුවන්ගොඩ ටවුන් එක. ඉතින් දැන් මම මේ try කරන්න හදන්නේ මේ සමෝසා එක. මේක චිකන් සමෝසා එකක්. රුපියල් 120ක් හරි 130ක් හරි මට මතක විදියට. මේකේ ෆිලින් එක නම් ආයේ සුපිරි, ආයේ පට්ටම එකේ සුපිරිම මේ ටේස්ට් එකක් තියෙන පට්ට ෆිලින් එකක් ඔකේ තියෙන්නේ. ඉතින් මේකේ අනියන් තියෙනවා, චිකන් ෆිලින් එක තියෙනවා, හොඳට ෆිල් කරලා තියෙන්නේ. පට්ටම රහයි. කාපුවා අය අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඔයාලා කලින් වීඩියෝ බලලා තියෙනවා නම් අනිවාර්යෙන් දැකලා ඇති ජායල මම කරපු මේ අර ජායල කපුවත්තේ කඩේ.